අයිබෝන් කියලා පිළිගන්නවා YouTube channel එකට. අද අපි බලන්න යන්නේ අපේ Illustrator tutorial series එකේ තවත් එක් වීඩියෝවක්. හොඳයි මම කලින් වීඩියෝ එකේ කිව්වා කොහොමද Adobe Illustrator වලදී brush එකක් use කරන්න කියලා. brush tool එක use කරන්නේ කොහොමද වගේ දේවල් මම කතා කරා. අද අපි බලමු කොහොමද ඔයාටම කියලා brush එකක් ඔයාම design කරගන්න කියලා. මේකේ තියෙන brushes වලට අමතරව ඔයාට තව පිටින් brushes add කරන්නත් පුළුවන්. ඒ වගේම ඔයාලට තව brushes ඔයාලට කැමති විදිහට create කරගන්නත් පුළුවන්. අපි අද බලන්න යන්නේ කොහොමද ඔයාලටම කියලා brush එකක් design කරගන්නේ එහෙම නැත්නම් create කරගන්නේ කියලා. මම මුලින්ම කරන්නේ මේ විදිහට shape tool එකට ගිහිල්ලා මේ විදිහට ellipse එකක් ඇඳ ගන්නවා. මේ විදිහට ellipse එකක් ඇඳගෙන මම මේක yellow color එකෙන් fill කරගන්නවා. මේ විදිහට fill කරගෙන මේකේ stroke එක මම අයින් කරනවා. දැන් අපි brushes palette එක open කරගන්න ඕනේ. brushes palette එක මම මේ විදිහට add කරලා දිනවා වගේ මෙතන වාගේ නැත්තම් ඔයාලට පුළුවන් window වලට ගිහිල්ලා මේ විදිහට brushes palette එක open කරගන්න. මේකේ short key එක තමයි F5. keyboard එකේ F5 button එක press කරපුවම ඔයාලට පුළුවන් brushes palette එක open කරගන්න. ඊට පස්සේ අපි බලමු කොහොමද ඔය custom brush එක එහෙම නැත්නම් ඔයාලටම කියලා brushes එකක් design කරගන්න කියලා. මේ විදිහට මම ගන්න මෙන්න මේ shape එක මේ විදිහට select කරලා ඊපස්සේ මම මේක drag කරගෙන ගිහිල්ලා මෙන්න මෙතෙන්ට මේ ගියව ගමන් ඔයාලට පේන mouse එක mouse point එක වෙනස් වෙනවා. ඊට පස්සේ ඔයා drag කරගෙන මෙන්න මෙතෙන්ට අතරින්න. ඊට පස්සේ මෙතන තියෙනවා art brush කියලා. මෙන්න මේක art brush කියන උඩ ක්ලික් කරලා ඕකේ කරන්න. ඊට පස්සේ මේ වගේ window එකක් open වෙනවා. මෙතනින් පුළුවන් brush එකේ size එක වෙනස් කරගන්න. මෙතනින් ඔයාලා size එක adjust කරන්න පුළුවන්. ඒ වගේම direction ටික මෙතනින් ඔයාලට arrows වලින් ඒව change කරගන්න පුළුවන්. මම මේ විදිහට arrow එකෙන් change කරගන්නවා. ඒ වගේම color එක change කරගන්න ඒ වගේම flip වෙන්න ඕන විදිය මේ option ටික මෙතන දෙනවා. ඔයාලට කැමති මේ option ඔයාලට change කරලා බලන්න පුළුවන්. ඒ වගේම ඔයාගේ brush එකට name එක දෙන්නත් පුළුවන් මෙතනින්. මෙතනින් ඔයාලට කැමති name එක brush එකට දෙන්නත් පුළුවන්. දීලා ඉල්ල මේ විදිහට okay කරන්න ඕන. okay කරාට පස්සේ ඔයාලට පේනවා මෙතන ඇඳ shape එක තියෙන brush එක art brush 1 කියන එක මෙතනට add වෙලා තියෙනවා. මම දැන් මේ ඇඳ shape එක delete කරලා දානවා. ඊට පස්සේ මම B එක press කරලා pen brush tool එක open කරගෙන මම මේ විදිහට art brush 1 කියලා අපි හදපු brush එක select කරලා මේ විදිහට මම brush එකෙන් paint කරගෙන යනවා මේ විදිහට. මට පුළුවන් මේක size එක අඩු කරන්න. මේ විදිහට size එක අඩු කරගෙන ඔයාලට පුළුවන් ඔය custom brush එක මේ විදිහට design කරගන්න. මේ ඔක්කොම select කරලා delete කරලා දානවා. ඊට පස්සේ මම කරන්නේ දැන් rectangle එකක් අඳිනවා. rectangle එකක් මේ වගේ rectangle එකක් ඇඳලා මම මේක green color එකෙන් fill කරගෙන කලින් වගේම මේ විදිහට drag කරලා මෙතන ගෙනල්ලා drop කරනවා. ඊට පස්සේ මෙතනින් art brush කියන එක select කරලා okay කරනවා. ඊට පස්සේ මෙතනින් ඕන විදිහට adjust කරන්න පුළුවන්. adjust කරලා මම මේක okay කරනවා. කරලා මම ඇඳ මෙන්න මේ shape එක delete කරලා දානවා. ඊට පස්සේ මේ විදිහට paint brush tool එක select කරලා මම මේ විදිහට මම ඇඳ paint brush එකෙන් මේ විදිහට මම line ටිකක් ඇඳගෙන යනවා. ඊට පස්සේ මට පුළුවන් ඕනනම් කලින් මම වීඩියෝ කරා වගේ මේ ඔක්කොම all select කරලා මෙතන තියෙන pen brush එකට change කරන්නත් පුළුවන්. මේ විදිහේ ඔයාලට ලස්සන එක design හදාන්න පුළුවන්. හොඳයි අපි දැන් බලමු කොහොමද මේ brush වලින් pattern එකක් design කරගන්නේ කියලා. මම මේ shape tool එකට ගිහලා ellipse එක select කරලා මේ විදිහේ ellipse එකක් ඇඳ ගන්නවා. ඊට පස්සේ rectangle tool එකට ගිහිල්ලා මම මේ විදිහේ rectangle එකකුත් ඇඳ ගන්නවා. ඊට පස්සේ move tool එකෙන් මම මේ දෙක මේ විදිහට ගෙනල්ලා දීලා මේ දෙකම select කරලා මේ දෙක කලින් වගේම drag කරලා මෙතන drop කරනවා.
ඊට පස්සේ මෙතෙන්දී මම කලින් සිලෙක්ට් කරේ ආර්ට් බ්‍රෂ් කියන එක. දැන් සිලෙක්ට් කරන්න පැටර්න් බ්‍රෂ් කියන එක. මේ විදිහට පැටර්න් බ්‍රෂ් කියන එකට ක්ලික් කරලා ඕකේ කරන්න. ඊට පස්සේ ඔයාලට පෙන්වනවා මේ විදිහේ පැටර්න් එක. ඊට පස්සේ මෙතනින් ඔයාලට පැටර්න් එකේ සයිස් ටික චේන්ජ් කරන දේවල් කරන්න පුළුවන්. ඒ වගේම ෆ්ලිප් වෙන්න ඕන විදිහ, කලර් එක මේ හැමදේම ඔයාලට කැමති විදිහට චේන්ජ් කරගන්න පුළුවන්. ඒ වගේම කලින් වගේම පැටර්න් එකට නේම් එකක් දෙන්න පුළුවන්. මේ හැමදේම සෙටින් හදන දේවල් ටික ඔක්කොම කරලා ඊට පස්සේ මේ විදිහට ඕකේ කරන්න. ඊට පස්සේ මම මේ අන්ද ෂේප් දෙක මේ විදිහට සිලෙක්ට් කරලා ඩිලීට් කරනවා. ඊට පස්සේ පේන්ට් බ්‍රෂ් ටූල් එක අරගෙන මම මේ විදිහට අපි දැන් ඇඳ පැටර්න් එක සිලෙක්ට් කරලා මේ විදිහට පේන්ට් බ්‍රෂ් එකෙන් මේ විදිහට පේන්ට් එකක් කරනවා. මේ විදිහට අපිට ලස්සන පැටර්න් එකක් එනවා. ඔයගලන්ට පේනවා. අපිට මේ විදිහට එක එක විදිහේ පැටර්න්ස් යූස් කරන්න පුළුවන්. ඊට පස්සේ මම ආයි ෂේප් ටූල් එකට ගිහිල්ලා මේ වගේ ස්ටාර් එකක් ඇඳ ගන්නවා. ස්ටාර් එකක් ඇඳලා ඊට පස්සේ මම යනවා පොලිගන් ටූල් එකට ගිහිල්ලා මම මේ පොලිගන් එකකුත් ඇඳ ගන්නවා. ඊට පස්සේ මම මේ ඕල්ට් කී එක ප්‍රෙස් කරලා මේකේ කොපියක් ගන්නවා. පොලිගන් එකේ කොපියක් ගන්නවා. ඊට පස්සේ මම මේ පොලිගන් දෙක ෆිල් කරනවා කලර් එකකින්. ඊට පස්සේ මේ ස්ටාර් එකටත් මම ගිහිල්ලා රෙඩ් කලර් වලින් ෆිල් කරනවා. ඊට පස්සේ ස්ටාර් එක එහෙම දීලා පොලිගන් එක මෙතනින් තියලා මේ විදිහට මම පොඩි පැටර්න් එකක් මේ විදිහට හදාගත්තා. ඊට පස්සේ මම මේ ඔක්කොම මූ ටූල් එකෙන් ඕල් සිලෙක්ට් කරලා කලින් වගේම මේ විදිහට ඩ්‍රැග් කරගෙන ඇවිල්ලා මෙන්න මේ බ්‍රෂ් එකකට ඩ්‍රොප් කරනවා. ඊට පස්සේ පැටර්න් බ්‍රෂ් ටූල් එක ක්ලික් කරලා ඕකේ කරා. ඊට පස්සේ ඔයාලට පුළුවන් කලින් වගේ මේ විදිහට සෙටින් ටික ඔක්කොම හදලා මේ විදිහට ඕකේ කරන්න. ඊට පස්සේ මම මේ අඳ ෂේප් ටික ඔක්කොම සිලෙක්ට් කරලා ඩිලීට් කරනවා. ඊට පස්සේ පේන්ට් බ්‍රෂ් ටූල් එකට ගිහිල්ලා මේ වගේ ඔයාලට පේන්ට් එකක් කරගන්න පුළුවන්. මේ වගේ පැටර්න් එකක් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන්. ලස්සන පැටර්න්ස් ඔයාලට ක්‍රියේට් කරගන්න පුළුවන්. හොඳයි අද අපේ වීඩියෝ එක ඉවරයි. වීඩියෝ එක හොඳ නරක එවම ගැටලු මාන තියෙනවා නම් වරින් පාලින් කමෙන්ට් එකක් දාන්න. මතක ඇතුව රතු පාට subscribe button එක ක්ලික් කරලා මම අලුතෙන් වීඩියෝ එකක් දාපු ගමන් notification ගන්න ගන්න. හැමෝටම සුබ දවසක්.